අයිබෝන් යාළුවනේ. ඉතින් ඔයාලට දැන් මෙතන පිටිපස්සෙන් පේනවා අපි හදලා තියෙනවා පාත්ති. තව හදන්නත් තියෙනවා අර පැත්තේ. ඉතින් මෙතන අපි හදන්නේ කියන්නේ වගා කරන්න හදන්නේ මේ සැරේ මල්ගෝවා. ඉතින් මල්ගෝවා මේකේ දාන්න හිතාන ඉන්නවා පැල 1200ක් වගේ. සාමාන්‍යයෙන් අපි අඩියෙන් අඩිය පරතරේ තමයි දාන්නේ. මොකද මේ එතකොට අර මල්ගෝවා වල කොළ ලොකු වෙලා එනකොට මේ අපේ පොළොව රත් වෙන්නේ නැහැ. එතකොට අපේ පොළවේ තියෙන අර තෙතමනය තියාගන්න පුළුවන්. එතකොට තමයි මේක මේ මල පිපීම වේගවත් වෙන්නේ සහ මල හොඳට වර්ධනය වෙන්නේ. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් ඔයාලට කොහොමද මේ මල්ගෝවා හිටවන්නේ ඒ පිළිබඳ වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් මෙතන පාත්ති සකස් කරලා තියෙනවා. අපි අඩි 3 පාත්ති තමයි දාලා තියෙන්නේ. අපේ තව ටනල් එකක් තියෙනවා. ඒ ටනල් එකේ මේ වෙනකොට මල්ගෝවා වලට මාස 2ක් වගේ වෙලා තියෙන්නේ. ඒක මම මේ වීඩියෝ එක දාන්න ඉස්සෙල්ලා මම දාලා තිබ්බා ඒ වීඩියෝ එක. ඔයාලා ඒක බලන්න බැලුවේ නැත්තම්. ඒ වගේම දැන් මම ඔයාලට ඊළඟ ටනල් එක පෙන්නන්නම්. ඒකේ පැල දාලා තිනවා මාළු මිරිස්. මුරියා කියන මාළු මිරිස් ප්‍රභේදය තමයි දාලා තියෙන්නේ. ඒ කියන්නේ තවාණි තියෙන්නේ. ඒකෙත් අපි මුරියා හදන්නේ ඊළඟට. අපි මම ඔයාලට ඒක පෙන්නන්නම් දැන්. අපි යමු මේ ටනල් එකට. ඉතින් මල්ගෝවා වලට පාත්ති දාලා තියෙන්නේ මේ ආකාරයට. මේ අඩි 3 පාත්ති තමයි දාලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අඩියෙන් අඩිය තමයි අපි මේ මල්ගෝවා මේ හදන්නේ. අර පැත්තේ පාත්ති තාම සකස් වෙමින් තමයි තියෙන්නේ. විශේෂයෙන්ම දැන් තව දවස් 4කින් 5කින් මල්ගෝවා පැල මේකේ මේ හදන්න ඕනි. හරි යනෝනේ මම ඔයාලට පෙන්නන්නම් මේ අපේ මාළු මිරිස් දාලා තියෙන එක. ඒකෙත් පාත්ති දැන් මේ වෙනකොට මේ හදලා තියෙන්නේ බට දාන්න තියෙනවා. ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ මාළු මිරිස් වලට හදපු පොලිටනල් එක. මෙතන විශේෂයෙන් අපි ෂේඩ් නෙට් එකක් දාලා තියෙනවා. මොකද මාළු මිරිස් වලට සාමාන්‍යයෙන් හෙවන ගතියක් ඕනේ අර මල් පිපෙන්න ඉස්සෙල්ලා වගේ. එතකොට තමයි මේකේ අර පැලමැක්කෝ කියන සත්තු වර්ධනය වෙන්නේ නැත්තේ. මොකද එයාලට වියලි කාලගුණය ගොඩක් මේ හිතකර වෙනවා පැලමැක්කොන්ට. ඒ වගේම අපි දැන් මෙතන පොලි මල්ච් එකක් ගෙනල්ලා තියෙනවා. මෙතන පාත්ති සාමාන්‍යයෙන් අඩි 1.5ක් වගේ පළලයි. මේ පොලි මල්ච් එක මේ පාත්තියේ දාලා අපි මේ පාත්තියේ දැන් මෙතන පාර තියෙන්නේ. මේ පාරේ අපි මේ පොලි මල්ච් එක දාන්නේ නැහැ මේ පාරේ. එතකොට පොලි මල්ච් එක දාන්නේ පාත්තියට විතරයි. එතකොට අර දැන් මේක රත් වෙනවනේ පස රත් වෙනකොට උෂ්ණත්වය පිට වෙන්න තැනක් නැහැනේ. ඒ හින්දා තමයි අපි මේක සම්පූර්ණ සීල් කරන්නේ නැත්තේ. එතකොට දැන් ඔයාලට මම පොලි මල්ච් එක දානකොට පෙන්නන්නම් කොහොමද දාන්නේ කියලා. මම හිතන්නේ ඔයාලා දන්නවා පොලි මල්ච් එක දාන්න. අපි මේ අතර මේ අඩියක් වගේ තියෙන්නේ. මේ අතර අපි හිදසක් තියෙනවා කොහොමද. එතකොට තමයි මේකේ අර උෂ්ණත්වය මේ පිට වෙලා යන්න පුළුවන්. නැත්නම් මේ පැලවල වර්ධනය බාල වෙනවා. මොකද මේ අනුරාධපුර වියලි කලාපයෙන් සාමාන්‍ය මාස 2ක් විතර සාමාන්‍ය මාස 2ක් විතර තමයි මෙහාට මේ මාස 2ක් 3ක් වගේ තමයි මේ සීත කාලගුණයක් තියෙන්නේ. ඉතින් ඔයාලට මම ඊළඟට පෙන්නන්නම් අපේ මුරියා පැල ටික. මෙතන තියෙන්නේ මුරියා පැල සාමාන්‍යයෙන් තියෙනවා 750ක් විතර. මම 1000ක් දැම්මා. නමුත් පැල වෙලා තියෙන්නේ නම් 750යි. සාමාන්‍ය නිරෝගී හොඳ මට්ටමින් තියෙනවා. නිරෝගීව තියෙන ඕන මට්ටමින් තියෙන. දැන් අපි මේකට 10 52 10 ඇල්බර්ට් සොලියුෂන් විටමින් වර්ග දීගෙන යනවා. ඒ හින්දා තමයි මේ වගේ ලස්සනට පැල තියෙන්නේ. එතකොට මේ මාධ්‍ය හදාගන්න විදිය මම මගේ වීඩියෝ වල කියලා තියෙනවා. ඒ වගේම දැන් ඔයාලට මේ ග්‍රීන් හවුස් එකක් ඇතුලේ වුණත් මේ පැල චූටි පැල දානකොට අනිවාර්යයෙන්ම මේ වගේ පොඩි නෙට් එකක් දාලා ඒ නෙට් එක ඇතුලේ දාන්න පුළුවන් නම් මේ හොඳයි. මොකද මේ එතකොට මේක ගොඩක් සේෆ්ටි කියන්නේ දැන් මෙතන අපි මාසයක් වගේ දැන් වගා කරලා ඒ වගා කරපේව අයින් කරලානේ තියෙන්නේ මාසයක් විතර. එතකොට ඒ වගේ අවශේෂවල අපිට පුළුවන් අර මේ පළඟැටිය වගේ සත්තු ඇති වෙනවා. ඉතින් අපි මේක ජීවාණුහරණය කරත් ඒ වගේ සත්තු ඇති වෙලා මේ පැල හානි කරන්න පුළුවන්. මගේ ඉස්සරෝම එහෙම දෙයක් වුණා. කියන්නේ මේ පැලවල මේ දැල්ල තමයි ඌ කන්නේ. ඊට පස්සේ ආයේ මේ පැල මේ කොළ එන්නේ නැහැ. ඊට පස්සේ එන පැලේ මේ නිරෝගීමත් නැහැ. එතකොට විශේෂයෙන් තවත් කාරණයක් කියන්න ඕනේ. මෙතන ෂේඩ් නෙට් එකක් දාලා තියෙනවා. ෂේඩ් නෙට් එක 150 ෂේඩ් නෙට් එක තමයි දාලා තියෙන්නේ. ෂේඩ් නෙට් එක දැම්මේ මුරියා කියන මාළු මිරිස් වර්ගයට සෞම්‍ය කාලගුණයක්. ඒ කියන්නේ සෙල්සියස් අංශක 30 වගේ තිබුණා නම් අමුලක් නැහැ. නමුත් ඊටත් වඩා අඩු වෙනවා නම්
අර තෙත්ත පරිසරයක් වගේ තියෙනවන මාළු මිරිස් කරල ලොකුවට ඒ වගේම පැළමැක්කගේ හානිය විශාල ලෙස අඩුවෙන ඒක හිද තමයි අපි ෂේඩ්නෙට් එක දැම්මේ ඊළඟට දැන්වාලට මම ඊළඟට මේ පැළ හදනකොට මේ කොහොමද කොච්චර පරතරයකින්ද මේ හදන්න එතකොට ඒ පිළිබඳව සියල්ම ඒවල් ම ඒ පැළවල පරතරය ඒ සියලුම දේවල් මගේ YouTube චැනල එක අප්ඩේට් කරන්න ඒ වගේම දැන් මේක තව සුද්ද කරගන්න තියෙනවා ඒ ගැන හිතන්න පමුණවා මේ අර මම ජොබ් එකක් කරනගම මේ කරන්නේ හින්ද මේ පොඩ්ඩක් කාලය අඩුයි නමුත් දෙ මෙතන වලට තව එකක් කියන්න ඕනේ මෙතන මේ දැන් මෙතන මේ බට එලනකොට දැන් අපි අනිවාරයම මෙතන අර මේ පොලිතින එක දානවනි පොලිතින් එක දානකොට මේ බට ඉස්සරම චෙක් කරන්න දැ මට ඉස්සරලා වෙච්ච ප්‍රශ්නයක් තමයි බටවල වතුර සමහර්තැන්ගල යන්න එකන අර අපේ මේ ෆිල්ටර් එක සෞත් වෙලා එක මඩ ඇවිල්ලා ඊට පස මේ මට හිර වෙලා තිබල තින අල්ට ෆිල්ටර එකක් තින අවුලක්න එක අනිවාරයම සුද්ධ කරගන්න දැන් ඊට පසේ දැම් මෙතන අපි පොලිතින්න ගෙලුවට පස්සේ බාඩ වතුර කිය නැත්ත ඒ පැල වතුරේ අන්න ඇති පැළ වර්ධනය බාලය නොවනි එතකොට ලොකු ආර්ථික හානියක් වෙන අපිට ඒහින්ද පොලිතිනක දාන්න කලින් අනිවාරයම පටටික චෙක් කරගන්න මේ වතුර එනවාද කියලා ඉතින් එහෙම චෙක් කරගන අපිට පුළුවන් මේ පොලිතින එක දාන්න හරි ඊට පස්සේ දැන් ආයන විස්තර කියන්න නෑමට ඊට පස්ස ඉතින් තියෙන්නේ පැළහදන්න තමයි පැළ හදනකට මවාලට වීඩියෝක දාන්න ඒවගේම අස්සන්න ගන්නකට පීඩියක දාන්න කොච්චර ලාභයක් මේකින් ගන්න පුළුවන් කොච්චර මාස ප්‍රමාණයක් කැඩෙනවද ඒ සියලුම දේවල් වීඩියෝ එක දාන්න